දැන් අපි හදන්න යන්නේ Chinese mixed fried rice. ඒකේ තියෙන වෙනස මොකද්ද කියලා අපි බලමු. පළමුව කරන්නේ Chinese fried rice නේ. Chinese mixed fried rice කියනකොට ඒකේ තියෙන වෙනස අපිට බලන්න ඕනේනේ. දැන් පළමුව අපි කරන්න යන්නේ තෙල් ටිකක් එකතු කරනවා භාජනයේට. ඊට පස්සේ තෙල් එකතු කරගමු. රත් වෙන්න ඕනේ. රත් වුණාම එයට බටරුත් එකතු කරනවා අපි ටිකක්. හරිද? එතකොට තමයි ඒ රසය අපිට දැනෙන්නේ. බිත්තර දෙකක් ගසා ගන්න. බිත්තර සුදු මද කහ මද දෙකක් එකතු කර ඒකට කෑලි මිරිස් ටිකක් එකතු කරනවා. ලුණු ස්වල්පයක් එකතු කරගත්තා. ගම්මිරිස් ටිකක් දාගත්තා. ඒ සියල්ලම දාගෙන දැන් මම ඉස්සරලාම තෙල් දැම්මේ. ඊට පස්සේ බටරුත් ටිකක් දාගත්තා. ඊළඟ දැන් අපි බිත්තර දෙකක් ගසාගෙන සියල්ලම එකතු කරගත්තා. දැන් ඒට ග්‍රීන් පීස් අපි වෙනද පොලේ ගන්න පුළුවන්. අරගෙන ඒකට උණු වතුර දාලා විනාඩි 5ක් තියලා තමයි ඒ ග්‍රීන් පීස් එක ගන්න ඕනේ. අරගෙන ඒක හොඳට මිශ්‍ර කරගන්න. දැන් මේ මිශ්‍රණය දැන් බලන්න මේක ඉක්මනට මේ මිශ්‍රණය අපි හදාගත්තා. බිත්තර ඒ වගේම ග්‍රීන් පීස් දාලා හොඳට මිශ්‍ර කර දැන් බිත්තරට අපි මොකද්ද දැම්මේ කියලා දන්නව නේද? කෑලි මිරිස් ලුණු ගම්මිරිස් එකතු කරගත්තා. දැන් මේක අන්තිමට තමයි පාවිච්චි කරන්න යන්නේ. ඒ නිසා දැම්ම ඔක්කොම කලවම් කරලා පැත්තකේ තියාගන්න. දැන් අපි ෆ්‍රයිඩ් රයිස් එකට මොකද්ද කරන්නේ කියලා බැලුවොත් අනිවාර්යයෙන්ම අම්බරාගත් මස් තම්බලා නෙවෙයි අම්බරාගත් මස් විතරයි මම දැම්මේ. ඒකේ තියෙන වෙනස ඒකේ තියෙන රසය අපි දැනගන්න පුළුවන්. මස් විතරයි මම දාගත්තේ. මස් දාගෙන ඒකට තෙලුත් දැම්මේ නැහැ වතුරත් දැම්මේ නැහැ. අම්බරාගත් මස් දාලා පොඩ්ඩක් වෙලාවට ලිපේ තබා මේක උණු කරගන්න. එතකොට ඒකේ තියෙන අර බලන්න නිකන්ම වතුර එනවා නේද? ඒ වතුරෙන් මේක තැම්බේ. ඊට පස්සේ ඒකට දාන්නේ ලුණු ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරලා මස් ටික හොඳට තැම්බෙන්නට අරින්න. අම්බරාගත් මස් එක්ක කුකුල් මස් වෙන්න පුළුවන්. ඕනෑම මස් වර්ග අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඕනෑම මස් එළු මස් නැත්තම් ඕනෑම මස් වර්ග පාවිච්චි කරන්න පුළුවන්. කුකුල් මසුත් කමක් නැහැ. ඒ සියල්ලම එකතු කරලා දැන් ඒක තැම්බුණා. හරිද? ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාව යන්නෙත් නැහැ. වතුර දාන්නත් අවශ්‍ය නැහැ. ඒ වගේම අපි මිශ්‍ර කර දැන් තෙල් එකතු කරගන්න එකට. තෙල් එකතු කර ලූණු දිග්ගතට කපාගත්ත ලූණු ටිකක් වැඩිපුර දාගන්න. ඊළඟ මිශ්‍ර කර ලූණු විතරක් එකතු කරගන්න. දිග්ගතට කපාගත්ත මාළු මිරිස් ටිකක් එකතු කරනවා. ඒකත් ඇට ඉවත් කරලා ඉඟුරු සුදු ලූණු එකතු කරගන්න. ඉඟුරුත් එකතු කරනවා මස් වර්ග කරනකොට විතරයි ඉඟුරු දාන්නේ. ඉඟුරු සුදු ලූණු කුකුල් මස් අපි වෙනම තම්බලා තියාගත්තා. ඒකත් දැන් අපි එකතු කරනවා. අතින්ම තම්බලා අතින්ම පොඩි කරලා තියාගන්න. ඒක අඹරා ගන්න අවශ්‍ය නැහැ. කුකුල් මස් එකතු කරගත්තා. දැන් අපි පිසගත් බත්. අපි දැන් චීන ක්‍රමයට කරන නිසා චයිනීස් රයිස් අපි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් බාස්මති නැත්නම් අපිට සම්බා ඕනෑම හාල් වර්ග අරගෙන පිසගත්තම හරි. පිසගත් හාල් තමයි අපි අරගෙන දැන් බත් පිසගත්තා. ලුණු ස්වල්පයක් එකතු කරනවා. එයටම හොඳට මිශ්‍ර කරගන්න. ගම්මිරිස් කුඩු එකතු කරගන්න. ටිකක් තමයි දාන්නේ වැඩිපුර දාන්න එපා. කෑලි මිරිස් ටිකක් එකතු කරගත්තා. කෑලි මිරිසුත් එකතු කර දැන් අපි මේ ආකාරයට හදාගත්ත එක බලමු. මිශ්‍ර කරගන්න. දැන් අපි මොනවද කරන්නේ? අපි අනිවාර්යයෙන්ම වියලි මිරිස් කරල්
ඒකත් දිග්ගතට කපාගත්ත වියලි මිරිස් එකතු කරගත්තා මම. ඒක ටිකක් දාගත්තාම ඒකේ රසය වෙනස්. ඒ නිසා ඒක දාන්න සොයි සෝස් එක එකතු කරගමු. මේස හැන්දක් වගේ. ලයිට් සොයි සෝස් තමයි, ඩාර්ක් සොයි සෝස් නෙවෙයි. දැන් අනිවාර්යයෙන්ම අන්තිමට මොනවද අපි දැම්මේ? ඉස්සන් ටික. ඉස්සන් අන්තිමට තමයි දාගත්තේ. ඉස්සෝ නම් දාගන්න තම්බල නෙවෙයි. ඒ වෙලෙන් අපි එකතු කරගත්තා. විනාඩියක් යන්නේ නැහැ ඒක තැම්බෙන්න. ඒ නිසා අන්තිමට බත් එකතු කරගත්තෙන් පස්ව තමයි ඉස්සෝ දාගත්තේ මම. ඉස්සෝ දාගෙන මිශ්‍ර කරගන්න ඉක්මනට ඒක තැම්බෙනවා. ඉස්සෝ වැඩිපුර වෙලාව තැම්බෙන්නට අරින්න හොඳ නැහැ. ඒ නිසා ඒකේ රසය නැතුව යනවා. ඒ නිසා තමයි දැන් අපි බලමු හොඳට මිශ්‍ර කරලා අන්තිමට තක්කාලි දාන්න. ඔයගොල්ලන්ට කැමති නම් තක්කාලි එකතු කරගන්න. තක්කාලි දාන්න නැතුව හැදුවටත් කමක් ප්‍රශ්නයක් නැහැ. ඒ නමුත් කැමති නම් දාගන්න. තක්කාලි දැම්මොත් වැඩි වෙලාව තියන්න බෑ. ඒ නිසා මම අන්තිමට දාගත්තේ ඔයගොල්ලන්ට කැමති නම් එකතු කරගන්න තක්කාලි ටිකක්වත්. දැන් අපි බලනකොට මේකට බටර් ටිකක් අන්තිමට දාගන්න. එතකොට තවත් රසය වැඩි වෙනවානේ. දැන් අපි තෙල් දාලා තමයි ටෙම්පරාදු කරේ. ඊයින් පස්සෙ දැන් අන්තිමට අපි එකතු කරගත්තා බටර් ටික. දැන් මේ ෆ්‍රයිඩ් රයිස් එක බලනකොට කොහොමද තියෙන්නේ? ඉක්මනට හදාගන්න පුළුවන්, රසට හදාගන්න පුළුවන්. මේකේ තියෙන වෙනස මොකක්ද කියලා බැලුවොත් අපි මස් වර්ග දෙකක් පාවිච්චි කරා. මස් අම්බරාගත් මස් අපි එකතු කරා. පස්සේ කුකුල් මස් දාගත්තා. දැන් ඊට පස්සේ මොකද දැම්මේ? අපි ඉස්සෝ ටික දාගත්තා. ඒ ආකාරයට දාගත්ත දේවල් ඔක්කොම දාලා අන්තිමට මොකද්ද කරේ? පළමුව අපි කරලා තිබ්බා නේද? මොනවාද? බිත්තර, ඒ වගේම ග්‍රීන් පීස්. ඒක උඩින්ම දාගන්න. උඩින්ම දාගත්තාම දැන් ලස්සනයි. ඒ සරසා ගන්නට තක්කාලි ටිකක් උත් දාලා තව ටිකක් ලස්සන කරගත්තා. මේ ආකාරයට බලනකොට කොහොමද තියෙන්නේ? මේක තමයි අපිට Chinese mixed fried rice. මේ Chinese mixed fried rice එක අපි කෑමට ගන්නකොට අපිට වෙන කරියක් අවශ්‍ය වෙන්නේ නැහැ. සියල්ලම ඒක ඇතුලේ තියෙන නිසා අපිට මේ විදියටම කෑමට ගන්න පුළුවන් fried rice එක. හරිද? ඔබත් හදලා රස බලන්න. වෙන වෙන කරි වර්ග මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. හදලා රස බලන්න මේ ආකාරයට හදාගත්ත mixed fried rice එක.